ආයුබෝවන් M.R KITCHEN YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ගෘහණියන්ට ගොඩාක් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මං කියලා දෙන්න හදන්නේ රසම රස කට්ලට් එකක් ඉතාමත් ඉක්මනින් හදාගන්න විදිහ. මේ කට්ලට් එක හදන්න අපිට පාන් කුඩු අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම පාන් පිටි අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතාමත් ඉක්මනින් හදාගන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් රසයි මේ කට්ලට් එක. හරි අපි දැන් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් දැන්ම subscribe කරන්න. අපි දැන් බලමු අපේ කට්ලට් එක හදන්න අපිට මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා. අපිට මේ කට්ලට් එක හදන්න රුලන් අවශ්‍ය වෙනවා. මම මෙතන රුලන් measuring cup එකක් අරගෙන තියෙනවා. ඒ වගේම ටින් මාළු අවශ්‍ය වෙනවා. ටින් මාළු මම මේ විදිහට කෑලි 3ක් අරගෙන තියෙනවා. අමු මිරිස් කරල් 3යි. කරපිංචා ටිකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ විදිහේ ලොකු බියලුණු ගෙඩියක් අවශ්‍ය වෙනවා. කරදමුඟු කරාබු නැටි. අපිට කරි පවුඩර් ටිකක් අවශ්‍ය වෙනවා. කහ කුඩු. අප ලුණු රස අණුව. ඒ වගේම ගම්බිරිස් කුඩු ටිකක්. ඒ වගේම කට්ලට් එක බෙද ගන්න අපිට තෙල් අවශ්‍ය වෙනවා. මේ ටික විතරයි අපේ රසම රස කට්ලට් එක හදන්න අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු කොහොමද අපේ කට්ලට් එක හදන්නේ කියලා. දැන් මම මුලින්ම අපේ කට්ලට් එකට අවශ්‍ය වෙන ලුණු ටික මෙන්න මේ විදිහට කපලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපි කරපිංචා ටිකත් මෙන්න මේ වගේ හීනියට කපා ගන්න ඕනේ. අම්මිරිස් කරල් ටිකත් කපා ගන්න ඕනේ. මම මෙතන අම්මිරිස් කරල් 3යි පාවිච්චි කරන්නේ. ඔයාලට මීට වඩා සැර අවශ්‍ය නම් අම්මිරිස් කරල් 5ක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඒ ටිකත් කපාගෙන ඉවරයි. දැන් මම කරදමුඟු කරාබුනට් ටික මේ විදිහට කොටා ගන්නවා. කරදමුඟු වල තියෙන පොත්ත මේ විදිහට අයින් කරගන්න. හොඳට හීනියටම කොටා ගන්න ඕනේ. මෙන්න මේ වගේ. හරි මම ඒකත් කොටාගෙන ඉවරයි. දැන් මම මේ විදිහට ඇතිලියක් ලිපේ තියාගෙන තෙල් ස්වල්පයක් දා ගන්නවා. මම තෙල් මේස් හැඳි දෙකක් වගේ එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපිට පුළුවන් අබ තේ හැඳි භාගයක් එකතු කරගන්න. අබ ටිකත් මේ විදිහට හොඳට පුපුරගෙන ඉදි තමයි අපි කරපිංචා ටික එකතු කරගන්නේ. මේ විදිහට කරපිංචා ටික දාලා හොඳට කලවම් කරගන්න. දැන් අපිට පුළුවන් අපි කපාගත්ත ලුණු ගෙඩිය එකතු කරගන්න. මේ වෙලාවෙදි ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න ඕනේ. ගොඩාක් වැඩි කරගන්න එපා. ලුණු ටිකක් දාලා හොඳට මේ වගේ කලවම් කරගන්න. දැන් අමු මිරිස් ටික එකතු කරගන්න. අමු මිරිස් ටිකක් දාලා මේ වගේ හොඳට ලුණු ටික බැද ගන්න. ලුණු බැදෙන තරමට තමයි අපේ කට්ලට් එක රස. දැන් මම කොටාගත්ත කරදමුඟු කරාබුනට් ටිකත් එකතු කරගන්නවා. කහ තේ හැඳි පාගයයි. ඒ වගේම අපි පාවිච්චි කරනවා මෙතන කරි පවුඩර් 3-5 කුඩු. මම තේ හැන්දක් වගේ එකතු කරගන්නවා. එකතු කරලා හොඳට මේ විදිහට කලවම් කරගන්න. දැන් මම අපේ සැමන් ටික මේ වගේ අතින් පොඩි කරලා එකතු කරගන්නවා. මෙතනදී ඔයාලට කියන්න ඕනේ මම මෙතන සැමන් පාවිච්චි කළාට ඔයාලට කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මාළු මස් ඕන දෙයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ගම්බිරිස් ටිකත් එකතු කරගන්න. මම මෙතන ගම්බිරිස් තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්නවා. ගම්බිරිස් ටිකක් දාලා හොඳට මේ වගේ කලවම් කරගන්න. ඔයාලා කැමති නම් කැරට් උනත් මේකට එකතු කරගන්න පුළුවන්. දැන් රුලන් කෝප්පේ එකතු කරගන්න. මේ වෙලාවෙත් ලිපේ ගින්දර ඉතාමත් අඩුවෙන් තියාගන්න. දැන් රුලන් ටික දාලා මෙන්න මේ විදිහට පෙරලා අපි රුලන් ටික බෙද ගන්න ඕනේ. මෙන්න මේ වගේ මම රුලන් ටික හොඳට බෙද ගන්නවා. හරියටම මම රුලන් ටික විනාඩි 3ක් වගේ ලිපේ තියාගත්තා. දැන් මම මේ රුලන් එකට වතුර කෝප්ප දෙකක් එකතු කරගන්නවා. වතුර කෝප්ප දෙක එකතු කරලා අපිට පුළුවන් හොඳට මෙන්න මේ වගේ කලවම් කරගන්න. රුලන් වල තියෙන අමු ගතිය යනකම් අපි මෙන්න මේ වගේ හොඳට පෙරලා රුලන් ටිකේ අමු ගතිය යවා ගන්න ඕනේ.
ඔයාලා පොඩ්ඩක් මේ වෙලාවේ කාලා බලන්න ඕනේ රුලන් වල අමු ගතිය තියෙනවද කියලා. ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. දැන් ලුණු බලලා ලුණු මදි නම් ලුණු ටිකක් එකතු කරගන්න. මම මෙතන ගී ටිකක් එකතු කරගන්නවා. ගී තේ හැන්දක් වගේ. ඔයාලට ගී නැත්තම් බටර් ටිකක් එකතු කරගන්න. දැන් හොඳට මෙන්න මේ වගේ හොඳට පෙරලා ගන්න. මම මේ විදිහට රුලන් ටික විනාඩි 8ක් වගේ ලිපේ තියාගත්තා. මම දැන් ලිපෙන් බා ගන්න යන්නේ. දැන් රුලන් වල හොඳට අමු ගතිය ගිහිල්ලා තියෙන්නේ. මේ තියෙන මම ලිපෙන් බාගත්ත රුලන් ටික. දැන් මම කට්ලට් එක හදා ගන්න යන්නේ. මුලින්ම මෙන්න මේ වගේ අතර තෙල් ටිකක් දා ගන්නවා. තෙල් ටික හොඳින් මේ වගේ ගා ගන්න අත් දෙකේම. ඊට පස්සේ අපිට පුළුවන් අපේ මිශ්‍රණයෙන් මේ වගේ ටික ටික අරගෙන බෝල හදා ගන්න. මෙන්න මේ වගේ හොඳට අතින් හදා ගන්න. මේ බෝල වලට කැමති ප්‍රමාණයකින් හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හොඳට අතින් ගුලි කර කර අපේ ලස්සනට කට්ලට් එක හදා ගන්න ඕනේ. ඇත්තටම මේ කට්ලට් එක ගොඩාක් ගුණයි. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම හදලා බලන්න. හරි මම දැන් බෝල ටික හදාගෙන ඉවරයි. මේ තියෙන අපි හදාගත්ත කට්ලට් බෝල ටික. දැන් අපිට පුළුවන් මේ ටික හොඳට බැද ගන්න. දැන් මම කට්ලට් ටික බැද ගන්නයි යන්නේ. මේ වගේ භාජනයක් ලිපේ තියාගෙන තෙල් ටිකක් දාගන්න. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපිට පුළුවන් අපේ කට්ලට් ටික දාගන්න. අපිට මේ කට්ලට් බදින්න ගොඩාක් තෙල් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ දාලා හොඳට පෙරලා බැද ගන්න. කට්ලට් ටික දැම්මට පස්සේ ලිපේ ගින්දර ටිකක් වැඩි කරගන්න. අපිට පුළුවන් රන්වන් පාට වෙනකම් බැද ගන්න. මෙන්න මේ වගේ වෙනකම් බැදගත්තම ඇති. දැන් මම කට්ලට් ටිකේ තෙල් ටික බේරලා මෙන්න මේ වගේ පිඟානකට දාගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත රුලන් කට්ලට් ටික. ඇත්තටම ගොඩාක් රසවත්. දැන් ඊටු ටිකත් මේ වගේ දාලා බෙද ගන්නවා. රුලන් කෝප්පෙන් කට්ලට් මම 18ක් වගේ හදාගත්තා. රුලන් 500ක් රුපියල් 70ක් වගේ වෙන්නේ. මේ දවස්වල සැමුණොත් ගොඩක් අඩු නිසා ඔයාලට අඩු වියදමකින් මේ කට්ලට් එක හදාගන්න පුළුවන්. දැන් මම ඔක්කොම කට්ලට් ටික බෙදගෙන ඉවරයි. මේ තියෙන්නේ අපේ රසම රස රුලන් කට්ලට් ටික. මම දැන් ඔයාලට කඩලා පෙන්නන්නම්. මේ කට්ලට් එක හොඳ ක්‍රිස්පියට තියෙනවා. මේ වෙලාවේ හොඳ සුවඳක් තියෙනවා. ඇත්තටම ගොඩාක් මේක කිරි රසයි. පොඩි දරුවෝ මේකට ගොඩාක් කැමති. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලා හදලා බලන්න. ඔයාලා මේ රුලන් කට්ලට් එක හදලා බලලා M.R KITCHEN Facebook fan page එකට ඔයාලගේ ෆොටෝස් එවන්න. ඔයාලට මගේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම like එකක් දෙන්න අමතක කරන්නත් එපා. මගේ වීඩියෝ එක නැරඹුවට බොහෝම ස්තුතියි.